Hello guys, ඔන්න ඉතින් අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ ඇප් තුනකින් anytime data නැතුව ඔයාලගේ පැකේජ් එකකින් විතරක් ඕන මියුසික් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ක්‍රමයක්. ඉතින් මුලින්ම ඔයාලා මේ S කියන ඇප් එක ඕපන් කරලා ඒකේ සෙටින් ටික හදාගන්න. මට S කියන ඇප් එක පාවිච්චි කරන්න බෑ. මොකද ඒ S app එකෙන් තමයි මම මේ වීඩියෝ කරන්නේ. ඊට පස්සේ ඔයා YouTube Music app එක ඕපන් කරගෙන කැමති සින්දුවක් උඩ ක්ලික් කරන්න. මං තෝරගන්නේ මේ ගෙම්බ කියන සින්දුව. ඊට පස්සේ ඔයා ඒකේ ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න. ඊට පස්සේ ඔයා ඒකෙන් බැක් වෙලා මෙතන පළවෙනියටම තියෙන වීඩියෝ MP3 කියන ඇප් එක ඕපන් කරන්න. ඒක ඕපන් කරාම පළවෙනියට convert to audio කියන එක ක්ලික් කරලා එතන තියෙන ඔයාගේ අර ස්ක්‍රීන් රෙකෝඩ් කරපු එක තෝරගන්න. ඔයා ඒ ස්ක්‍රීන් රෙකෝඩ් තියෙන වීඩියෝ එක තෝරගෙන නෙක්ස්ට් කියලා බටන් එකක් තියෙනවා. ඒක සිලෙක්ට් කරගෙන කන්වර්ට් කියන එක ඔබන්න. ඊට පස්සේ ඕක ලෝඩ් වෙනවා 100%ක් වෙනකන්. මට ඕකත් ලෝඩ් වෙනවා. සෝරි ගයිස්, මට කියන්න බැරි වුණා. මෙතන ෆයිල් නේම් කියන තැනින් ඒක කරන්න කලින් ඔයාට මෙතනින් එක රෙකෝඩර් කියලා තියෙන්නේ. ඒකත් ඔයාට වෙනස් කරන්න පුළුවන් සින්දුවේ නම හැටියට. ඉතින් මේ තියෙන ඔයාලට ආපු වීඩියෝ එක. ඉතින් ඔය වීඩියෝ එක ඔයාලට ඇති කරන්න පුළුවන්. ඒක ඔයාලට ෂෙයා කරන්න පුළුවන්. ඕපන් ෆයිල් එහෙම ෂෙයා කරන්න. මෙතන ඔයාලට සෙට් රින්ග්ටෝන් විදියටත් කරන්න පුළුවන්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් අපිට 1K ගන්න තියෙනවා සබ්ස්ක්‍රයිබ් වල. එහෙනම් බයි..